අහවල් ඉංජිනේරු මාත්‍යා ඉන්නවා එයාට කතා කරන්න දැන් ඔක්කොම ලෑස්ති මේ ඔක්කොම ලෑස්ති වෙලා ඉන්නේ ජාතික ජනබලවේගයත් එක්ක එකතු වෙන්න ඒ නිසා මේ ජාතික ජනබලවේගයේ ජයග්‍රහණය නියතයි ඒ නිසා අපි හිතනවා මේ රැලිය අපිට කියා පාන්නේ මේ ජනාධිපතිවරණය ඉලක්ක කරගෙන අපි පළත්වන කළුතර දිස්ත්‍රික්කයේ පවත්වන මේ හොරණ නගරයේ පවත්වන මේ රැලිය අපිට කියා පාන්නේ මේ රටේ මිලියන 22ක් වෙච්ච දුක් විඳින ජනතාවට වෙන විකල්පයක් නැහැ කියලා. අපි මේ මායාවෙන් මිදෙමු. ආර්ථිකය, කෘෂිකර්මය, සෞඛ්‍යය, අධ්‍යාපනය, ප්‍රවාහනය, සමස්ත ජන ජීවිතය කඩාවැට්ටු මේ දූෂිත පාලනයෙන් මිදෙමු. ජාතික ජනබලවේගය මාලිමාව අපේ ඊළඟ ජනාධිපතිවරණයට මාලිමාවෙන් ඉදිරිපත් වෙන ජාතික ජනබලවේගයෙන් ඉදිරිපත් වෙන අනුර කුමාර දිසානායක සහෝදරයා ජයග්‍රහණය කරවමු. අපේ මාතෘභූමිය මේ පවිතු දූෂිත දේශපාලකයන්ගෙන් මුදවාගමු. අපි විශ්වාස කරනවා සහෝදරයා සහෝදරිය, අපි මේ ත්‍රාඩ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න තමයි අපි මේ තරම් පෙළගැහිලා ඉන්නේ. මට සිය දහස්වරක් විශ්වාසයි ඔබ අප එක්වරක් බලයට පත් කළොත් හැම මැතිවරණයකදීම ඔබට සිදුවෙනවා අපට වඩා හොඳ අය පාලකයන් හැටියට පත් කරගන්න. ඒක තමයි අපිට ඕනි සයස්පාල සංස්කෘතිය මේ රටට දායාද කරන්න. ජාතික ජනබලවේගය ඒ සඳහා අපිට ගන්න පුළුවන් හැම ක්‍රියාමාර්ගයක්ම ගන්නවා. අපි ජාතික ජනබලවේගයේ ජාතික විධායක සභාවේ සහෝදරවරුන්ට, ජාතික ජනබලවේගයේ කළුතර දිස්ත්‍රික් විධායක සභාවේ සහෝදරවරුන්ට, සහෝදරියන්ට, රටේ සියලුම ජාතික ජනබලවේගයේ සහෝදර සහෝදරියන්ට සපත වෙනවා. අපි මේ කළුතර දිස්ත්‍රික්කයෙන් අනුර කුමාර දිසානායක සහෝදරයා ඉහළින්ම ජයග්‍රහණය කරනවා. වැඩියෙන්ම ඡන්ද ප්‍රතිශතයක් ගන්නේ හොරණ ආසනයෙන් කියලා අපි සපත වෙනවා ඔබට. ඒ ශක්තිය ධෛර්යය අපි හැමෝටම ලැබෙනවා කියලා ප්‍රාර්ථනා කරමින් මුළු රටම ජාතික ජනබලවේගය වෙත දිනා ගැනීමේ ඒ දිනය වැඩි ඈතක නොවේ කියලා ප්‍රකාශ කරමින් අද මේ රැලියට දාස් ගණනින් සහභාගි වෙන ඔබ සියලු දෙනාටම මගේ ආචාර්ය පුද කරමින් මම නියන වෙනවා. බොහොම ස්තුතියි. අප මාතෘභූමියේ සුවසක් ජනි ජනයා වෙනුවෙන් නිවැරදි මාවතක් නිර්මාණය කිරීම වෙනුවෙන් ඔබට මග කියන්න අපි සූදානම්. විජයග්‍රහණය කොට තැනෙන මාවතයයි ඔබට සපත කරමින් ඔබෙන් සමුගත් ජාතික ජනබලවේගයේ මහලේකම් විශේෂඥ වෛද්‍ය නිහල් අබේසිංහ සහෝදරයාට ස්තුතියි. ඔව්, මීළඟට අප සූදානම් වන්නේ පුනරුදේට රටම එකට මාලිමාවේ මහරැලිය වේදිකාවේ සිට ඔබට ශක්තිය ධෛර්ය ජීවය කැටුව ඔබ ආමන්ත්‍රණය කිරීම සඳහා ජාතික ජනබලවේගයේ කළුතර දිස්ත්‍රික් විධායක සභික නීතිඥ නිලන්ති කොට්ටාච්චි සහෝදරිය. වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය.